පීචර්ස්! ඔන්න එහෙනම් අද වීඩියෝ එකේ මම ඔයාලව එක්කරගෙන ඇවිත් ඉන්නේ වියට්නාමේ හොයියන් වල තියෙන තවත් එක ලස්සන ඇට්‍රැක්ෂන් ප්ලේස් එකකට. මෙතනට කියන්නේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් කියලා. මේක හොයියන් වල තියෙන කල්චරල් ඇන්ඩ් එන්ටර්ටේන්මන්ට් කම්ප්ලෙක්ස් එකක්. වැස්සකුත් වහිනවා. ඒ වුණාට කමක් නැහැ. වැඩි කතා නැතුව අපි ඇතුළට ගිහිල්ලා බලමු. මේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් එකට හොයියන් ඉම්ප්‍රෙෂන් තීම් පාක් එකයි හොයියන් මෙමරි ෂෝ කියන එලිමහන් සංදර්ශනයයි දෙකම ඇතුළත් වෙනවා. මේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් එක තියෙන්නේ හොයියන් වල තුංගොන් රිවර් එක මැද්දේ පිහිටලා තියෙන කම් නම් අයිලන්ඩ් එකේ. අපි මෙතනට ඕල්ඩ් ටවුන් එකේ ඉඳලා ටැක්සි එකක් දාගෙන තමයි ආවේ. මේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් එකේ ටිකට් ඔප්ෂන්ස් කීපයක්ම තියෙනවා. ඔයාලා හොයියන් ඉම්ප්‍රෙෂන් තීම් පාක් එක විතරක් බලනවා නම් වියට්නාමීස් ඩොලර් 50000ක ටිකට් එකක් ගන්න ඕනේ. හොයියන් මෙමරි ෂෝ එක බලනවා නම් මේකට වෙනම ටිකට් එකක් ගන්න ඕනේ. මේ ටිකට් වල ප්‍රයිස් එකත් මෙමරි ෂෝ එකේ සීටින් කැටගරි එක අනුව එකිනෙකට වෙනස් වෙනවා. මම මේ ස්ක්‍රීන් එකේ දාලා තියෙන්නේ ඒ සීටින් කැටගරි වලට අනුව ටිකට් ප්‍රයිස් එක වෙනස් වෙන විදිහ. මේ දෙකෙන් අපි ගත්තේ හොයියන් ඉම්ප්‍රෙෂන් තීම් පාක් එක බලන ටිකට් එක. අපි මෙතනට එන වෙලාවේ හොඳටම වැස්ස තිබුණා. ටිකට් කවුන්ට් එක හිටපු අය අපිට කිව්වේ මේ විදිහට මෙමරි ෂෝ එක තියෙන වෙලාවටත් වැස්සොත් මෙමරි ෂෝ එක කැන්සල් කරනවා කියලා. එහෙම කැන්සල් කරත් ආයි ටිකට් ප්‍රයිස් එක රිෆන්ඩ් කරන්නේ නැහැ කියලාත් එයාලා කිව්වා. ඒ වෙලේ හොඳටම වැස්ස තිබුණ නිසා අපි දෙන්න තීරණය කළා ඉම්ප්‍රෙෂන් තීම් පාක් එක විතරක් බලනවා කියලා. ඇතුල් වෙනකොටම පාට කූඩු වලින් ඩෙකරේට් කරලා තියෙන පාරක් දිගේ තමයි යන්න තියෙන්නේ. මේ පාක් එක ඩිසයින් කරලා තියෙන්නේ ඓතිහාසික ප්‍රතිනිර්මාණයන් තියෙන පැරණි වියට්නාම් ගම්මානයක් විදිහට. මේ පාක් එක එක සෝන්ස් වලට වෙන් කරලා තියෙන්නේ. දැන් මේ ඉස්සරහින් තියෙන්නේ සෙන්ට්‍රල් ස්ක්වයර් එක. මේ ඕපන් ඒරියා එක එක නැටුම් ගයුම් ඉදිරිපත් කරන්න තමයි යොදාගන්නේ. අපි මෙතනට යනවත් එක්කම මෙතන තිබුණ ෂෝ එක නම් ඉවර වුණා. එතනින් පස්සේ මේ පාලමෙන් එකඩ වුණාම තියෙන්නේ ස්පිරිචුවල් ඒරියා එක. මෙතන පොඩි දේවාලයක් තියෙනවා. වියට්නාම් වැසියන්ගේ ජීවිතය ආධ්‍යාත්මික හා ආගමික දේවල් වලට ගොඩක් සම්බන්ධ වෙලා තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට පගෝඩාස් ටෙම්පල්ස් කියන්නේ වියට්නාම් කමියුනිටි එකේ දකින්න තියෙන පොදු ලක්ෂණ. මේ බලන්නකෝ මේ පාර දෙපැත්තේ හරිම ලස්සනට ඩෙකරේට් කරලා තියෙන විදිහ. වියට්නාමයේ සාම්ප්‍රදායික උණ බම්බු කර්මාන්තයට වගේම ඒව යොදාගෙන කරන නිර්මාණ වලටත් හරිම ප්‍රසිද්ධයි. ඉතින් මේ උණ බට වලින් තමයි මේ ලස්සනට පේන ලයිට්ස් දාපු මල් හදලා තියෙන්නේ. හරිම ලස්සනට පාට ලැන්ටන්ස් වලින් ඩෙකරේට් කරලා තියෙන පාර දිගේ අපි දැන් මේ යන්නේ ජපනීස් විලේජ් එක තියෙන පැත්තට වෙන්න ඕන. 16 වන 17 වන සියවස්වලදී හොයියන්ුයි ජපානයි අතර තිබුණ ඓතිහාසික වගේම සංස්කෘතික සම්බන්ධතා ප්‍රතිනිර්මාණය කරන්න තමයි මේ ජපනීස් විලේජ් එක හදලා තියෙන්නේ. මේ විලේජ් එක ජපනීස් ස්ටයිල් ලැන්ටන් වලින් තමයි ඩෙකරේට් කරලා තියෙන්නේ. මේ විලේජ් එකේ ජපාන් වියට්නාම් සම්බන්ධතාවය ප්‍රකාශ කරන එක ස්ටෝරීස් ඩ්‍රාමා පර්ෆෝමන්ස් එකකින් පෙන්වනවා. බලමු අපේ වෙලාව හොඳ නම් අපිට ඒ පර්ෆෝමන්ස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. මම මේ ඇවිදගෙන යන බ්‍රිජ් එකට කියන්නේ ලව් බ්‍රිජ් කියලා. මේ විලේජ් එකේ ජපාන් ගෘහ නිර්මාණ ශිල්පයේ විදහාපාන නිර්මාණات දැක ගන්න පුළුවන්. අර ඈතින් පේන්නේ ඒ විදිහට ජපාන් ගෘහ නිර්මාණ ශිල්පීය ක්‍රම ඉස්මතු කරගෙන හදලා තියෙන මූන් බ්‍රිජ් එක. ඊට එහා පැත්තේ වහල විතරක් පේන්නේ ප්‍රසිද්ධ ජපනීස් කවර්ඩ් බ්‍රිජ් එකේ අනුරුවක්. මේ තියෙන්නේ අර මම කලින් කියපු ජපාන් වියට්නාම් සම්බන්ධතාවයේ පෙන්වන පර්ෆෝමන්ස් එක. ජපානයේ හා වියට්නාමයේ අතර වුණ විවාහයක් තමයි මෙයාලා මේ රඟපාලා පෙන්වන්නේ. වන සියවසේ මුල් කාලයේදී සදන් වියට්නාම් පාලනය කරපු පාලකයා එයාගේ සුරූපී දියණියව වෙළඳාමට නිතර වියට්නාමයට ආවගිය ජපන් වෙළෙන්දෙක් වෙන අරකි සටොරාට විවාහ කරලා දෙනවා. මේ ජාතීන් දෙක අතර සම්බන්ධතා ශක්තිමත් කරන්න තමයි මේ වියට්නාම් කුමරියයි ජපන් වෙළෙන්දගේ විවාහය සිදු කරන්නේ. විවාහයෙන් පස්සේ මේ කුමරිය එයාගේ සැමියාත් එක්ක ජපානයේ නාගසාකි වලට පදිංචියට යනවා. ජපානයේදී මේ කුමරියව අනියොසන් කියන නමින් ගෞරවාදරයට ලක්ුණා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. ඉතින් මේ කතාව තමයි මෙයාලා මෙතන නිරූපණය කරන්නේ. මේ බලන්න එයාගේ ඇඳුමක් දැන් ජපන් කිමෝනාවකට මාරු වෙලා.
මේ වගේ ෆර්ෆෝමන්ස් කිහිපයක්ම මේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් එකේදී ඔයාලට බලාගන්න පුළුවන්. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම videos වලට like කරලා comment කරලා යාළුවොත් එක්ක share කරගන්න. මේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් එකේ මේ විදිහට ලස්සන තැන් ගොඩක් තියෙනවා. රෑ වෙනකොට ලයිට්ස් දැම්මම හරිම ලස්සනයි. ඉතින් මේ තැන්වල ඉඳලා මෙමරි එකක් විදිහට ලස්සන ෆොටෝස් ගොඩක් ඔයාලට ගන්න පුළුවන්. මේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් එකේ හොයියන් මෙමරි ෂෝ කියලා අවුට්ඩෝර් ලයිව් ෂෝ එකක් තියෙනවා. මේක නැටුම් කයුම් වැයුම් වලින් පිරීලා තියෙන හොයියන් වල වසර 400ක ඉතිහාසය හරිම ලස්සනට පෙන්වන මහා පරිමාණ එලිමහන් ප්‍රසංගයක්. මේ ප්‍රසංගයට වියට්නාමයේ සාම්ප්‍රදායික ඇඳුමින් සැරසුන ප්‍රසංග ශිල්පීන් 500කට වැඩි ගාණක් සහභාගී වෙනවා කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. අපි ටිකට් ගන්න වෙලාවේ හොඳටම වැස්ස නිසා අපිට මේ මෙමරිස් ෂෝ එක බලන chance එක මිස් වුණා. ඒ වුණාට ඔයාලා මේ මෙමරිස් ලෑන්ඩ් එකට ආවොත් මේ ලස්සන මෙමරිස් ෂෝ එක බලන්න අමතක කරන්න එපා. ඊළඟට අපි මේ යන්නේ තවත් ලස්සන පර්ෆෝමන්ස් එකක් බලන්න. මේ පර්ෆෝමන්ස් එකට කියන්නේ The Story of Moon and Wind කියලා. වියට්නාම් සංස්කෘතිය ඇතුලේ සඳ කියලා කියන්නේ ආදරය වගේම සුන්දරත්වයේ සංකේතයක්. ඒ වගේම සුළඟ නිදහස වෙනස් වීම අනිත්‍යතාවයේ සංකේතවත් කරනවා. මේ දෙන්නගේ මේ නැටුමෙන් කියවෙන්නේ සදාකාලික ආදරය සහ වෙන්වීම ගැන ගැඹුරු හැඟීම්වර කතාවක්. හරිම ලයාන්විතව ගලාගෙන යන මේ Story of Moon and Wind performance එක නම් බලාගෙන ඉන්න අපිට අපූර්ව රසවින්දනයක් ලබලා දෙනවා. මේ ෆර්ෆෝමන්ස් එක ඉවර වුණාම මේ ලස්සන හඳ ළඟට ගිහිල්ලා බලන්න අපිටත් පුළුවන් වුණා. හරියට පේන්නේ හඳ පොළොවට ඇවිල්ලා වගේ නේද? ඉතින් අපි මෙතන ඉඳලා ලස්සන ෆොටෝස් ටිකක් ගන්නත් අමතක කළේ නැහැ. ඔන්න අපි ඊළඟට ලැහැත්ති වෙන්නේ තවත් ලස්සන ඩාන්ස් එකක් බලන්න. දම්බව් කියන සාම්ප්‍රදායික වියට්නාම් සංගීත භාණ්ඩයක් යොදාගෙන කරන ලස්සන පර්ෆෝමන්ස් එකක් තමයි මේ. මේ සංගීත භාණ්ඩය වියට්නාම් සංස්කෘතියේ වඩාත් කැපී පෙනෙන ඉන්ස්ට්‍රුමන්ට් එකක්. මේ රතු පාට ඇඳුම් ඇඳගෙන ඉන්න ලස්සන ගෑනු ළමයා ඒ සංගීත භාණ්ඩය තමයි මේ වාදනය කරන්නේ. දැන් අපි ලස්සන ඩාන්ස් එක බලලා ඉවරයි. එහෙනම් දැන් අපි අර ඈතින් පේන ලැන්ටන් ට්‍රී එක දිහාවට ගිහින් බලමු. මේ කෙරෝලෙම තියෙන්නේ සම්ප්‍රදායික වියට්නාම් කොනිකල් හැට් එකේ හැඩයට ඩිසයින් කරලා තියෙන නොන් බ්ලාක් කියන රෙස්ටොරන්ට් එක. නෝර්ත් වියට්නාම්, සෙන්ට්‍රල් වියට්නාම්, සදර්න් වියට්නාම් කියන ප්‍රදේශ තුනේම කෑම වර්ග ඔයාලට මේ රෙස්ටොරන්ට් එකෙන් රස විඳින්න පුළුවන්. ඔන්න අපි දැන් ලැන්ටන් ට්‍රී එක ළඟට ආවා. මේක මේ ඇත්ත ගහක් පාට ලැන්ටන්ස් වලින් ඩෙකරේට් කරලා තියෙනවා වගේ පෙනුනට ඇත්තටම මේක සිමෙන්ති වලින් හදපු ගහක්. මෙතන ඉඳන් බැලුවම දැන් අපි පහු කරගෙන ආව තැන හරිම ලස්සනට පේනවා. මේ හොයියන් මෙමරිස් ලෑන්ඩ් එක ඇතුලේ හොයියන් මෙමරිස් රිසෝට් ඇන්ඩ් ස්පා කියලා රිසෝට් එකකුත් තියෙනවා. ඉතින් ඔයාලා කැමති නම් ඔයාලගේ හොයියන් ස්ටේ එක ඒ රිසෝට් එකේ ගත කරන්න පුළුවන්. මේ ඉස්සරහින් පේන්න තියෙන ඒ රිසෝට් එක තමයි. හොයියන් මෙමරිස් ලෑන්ඩ් එකේ කෙළවරින් මේ ගලාගෙන යන්නේ තුංබොන් රිවර් එක. මම කලින් කිව්ව විදිහට හොයියන් මෙමරිස් ලෑන්ඩ් එක තියෙන්නේ තුංබොන් රිවර් එක මැද්දේ තියෙන දූපතකනේ. ඉතින් මේ දූපතයි හොයියන් ඕල්ඩ් ටවුන් එකයි කනෙක්ට් කරන්නේ මේ පඩිපෙළ නැගලා යන්න තියෙන මෙන්න මේ බ්‍රිජ් එකේ. හැබැයි මේකේ ඇවිදගෙන යන්න විතරයි පුළුවන්. මේ පාලම හදලා තියෙන්නේ අඩ සඳක හැඩයට.
තුම්බොන් ගඟට වැටෙන හඳේලිය සංකේතවත් කරන්න තමයි මේ අඩසඳ යොදාගෙන තියෙනවා කියලා කියන්නේ. ඒ නිසා මේ බ්‍රිජ් එකට කියන්නේ මූන්ලයිට් බ්‍රිජ් කියලා. මේ බ්‍රිජ් එක උඩ ඉඳලා බලනකොට හරිම ලස්සනට හොයියන් මෙමරිස් ලෑන්ඩ් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තුම්බොන් රිවර් එකේ එහාට මෙහාට යන ලැන්ටර්න් බෝට්ස් උත් හරිම ලස්සනට මෙතනදී බලා ගන්න පුළුවන්. ඔයාලා මගේ හොයියන් වල ලැන්ටර්න් බෝට් රයිඩ් වීඩියෝ එක බලලා තියෙනවා නම් මතක ඇති. ඒ ලැන්ටර්න් බෝට්ස් දෙන්නෙකුට තුන් දෙනෙකුට යන්න පුළුවන් පොඩි බෝට්ස් කියලා. හැබැයි මේ හරිය තියෙන්නේ ඒ වගේ පොඩි බෝට්ස් නෙමෙයි. මේ බලන්න මෙතන තියෙන්නේ ගොඩක් දෙනෙකුට යන්න පුළුවන් විදිහේ ලොකු ලැන්ටර්න් බෝට්ස්. ඒවා හරිම ලස්සනට පාට පාට ලැන්ටර්න්ස් වලින් ඩෙකොරේට් කරලා තියෙනවා. මේ බ්‍රිජ් එකත් රෑට හරිම ලස්සනට පාට පාට LED ලයිට්ස් වලින් ඉලුමිනේට් කරලා තියෙනවා. ඒ වගේම මේ බ්‍රිජ් එකේ ඇවිදගෙන යනකොට අපිට ඇහෙන විදිහට සින්දු එහෙමත් දාලා තියෙනවා. මේ බ්‍රිජ් එකේ තවත් විශේෂත්වයක් තියෙනවා. මේ බ්‍රිජ් එක මැද හරියට වෙන්න මේ විදිහට විනිවිද පේන්න තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ අපි මේ විදිහට හිටගත්තාම යටින් පේන්නේ තුම්බොන් ගඟේ වතුර ගලාගෙන යන විදිහ. මට නම් ටිකක් බයත් හිතෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවසේ අපි හොයියන් මෙමරිස් ලෑන්ඩ් එකේ හවස් වරුව ගත කළේ. එහෙනම් ඉතින් ආයිත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් පීචස්ලා හැමෝටම බයි බයි.